අයිබෝන් ජයන්ත උක්වත්ත කතා කරන්නේ බලමු අද දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොනවද කියලා දිනේ 2023 අගෝස්තු 15 සෙනසුරාදා රාත්‍රිය නැත්නම් ලංකාවට ඉරිදා උදෑසන 16 වෙනිදා බිට්කොයින් ප්‍රයිස් එක මොනවද මේ පේන්නේ Binance chart එකේ daily ප්‍රයිස් එකේ යම් weakness එකක් පෙන්නනවා මේ මොහොත වෙනකොටත් XRP excitement එක slowly අඩු වෙමින් යනවා බිට්කොයින් වල අපි බැලුවොතින් මේ අවසාන විශාලතම රෙඩ් කැන්ඩල් එක bearish engulfing candle එකක් විදිහටත් හඳුන්වන්න පුළුවන් යම් ප්‍රමාණයකට එකසියටත් අද දවසේ අලුත්ම කැන්ඩල් එක තරමක රෙඩ් කැන්ඩල් එකක් වගේම අපි පුංචි ටයිම් ෆ්‍රේම් එකක බැලුවොත් mostly altcoins උත් sell off එකකට යමින් ඉන්නවා මේ මොහොතේ මේ පේන්නේ පොඩි ටයිම් ෆ්‍රේම් වල මේ මොහොතේ තත්ත්වය ගොඩක් altcoins sell වෙනවා synthetics lido lena phantom ඊට පස්සේ link ඒ වගේම ඒප් වගේ සියල්ල ට්‍රෙන්ඩිං ඩවුන්වර්ඩ්ස් මේ වගේ පොඩි ටයිම් ෆ්‍රේම් එකක් බලද්දී මට මතක් වෙච්ච කාරණාවක් මේ තියෙන්නේ ඊයේ මීට පැය කිහිපයකට කලින් මම දීපු ෂෝට් එකක් මේ ෂෝට් එක Patreon එකේ අපි ගත්තා. දැන් අපි Patreon එකේ day trade කරනවා. ඉතින් interest rate සම්බන්ධ වෙන පුළුවන් link එක තියෙනවා YouTube video description box එකේ. ඒක අපි risk කරපු ප්‍රමාණය වගේ almost 9 times අපිට profit එක ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ වගේ trades මේ තියෙන almost 9.25 times. ඒ කියන්නේ risk එක ඩොලර් එක කරන් ඩොලර් 9.25ක profit එකක් මේ trade එකෙන් ඇවිත් තිනවා. ඉතින් අපේ උත්සාහය මේ trade එකේ මේ move එක උඩ ඉඳලා යටටම ගන්න නෙමෙයි. නමුත් පුළුවන් උපරිම ගන්න තමයි උත්සාහය. මේකේ වනි ලස්සන trade එකක්. ඉතින් තවත් trades ගොඩක් මේ මොහොත වෙනකොටත් තියෙනවා. මට day trade කරන්න අවස්ථාවක් නැහැ මේ මොහොතේ අපි වීඩියෝ රෙකෝඩ් කරන නිසා. ඉතින් නමුත් අපි ඉදිරි පුළුවන් හැම අවස්ථාවකම උත්සාහ කරනවා මෙවැනි ලස්සන day trades මේ market moves අපේ වාසියට හරවගන්න තමයි අපි Patreon එකේ උත්සාහ කරන්නේ. market එක උඩට move වුණත් යටට move වුණත් ඒකේ රිස්ක් එක ඩොලර් එකක් තියලා අපිට 1.50ක ප්‍රොෆිට් එකක් හොයන්න පුළුවන් නම් අවම හැම තැනකම අපි ඒ ට්‍රේඩ් එක ගන්නවා. ඒ ට්‍රේඩ් එක ගන්න අපි විවිධ ස්ට්‍රැටජිස් පාවිච්චි කරනවා. ඒ විවිධ ස්ට්‍රැටජිස් එක මේ සෙට් වෙන සෙටප් වල ට්‍රේඩ් එකක් තියෙනවා නම් ඒක මම Patreon එකේ share කරනවා මාත් එක්කම අපේ group එකේ අනිත් අයත් ගන්නවා. ඉතින් interested නම් ඔයාලට එන්න පුළුවන්. link එක තියෙනවා YouTube video description box එකේ. ගොඩාක් දෙනා අහනවා මේක ගැන වෙනම වීඩියෝ එකක් කරන්න Patreon එකට join වෙන්නේ කොහොමද කියලා. මේක අන්තිම සරල දෙයක්. link එක තියෙනවා YouTube video description box එකේ. ඒක click කරපුවම Patreon page එක open වෙනවා. ඊට පස්සේ payment page එකේදී ඔයාලට Visa, Master, credit card වලින් පුළුවන්. සමහර රටවල debit card එකෙන් පුළුවන්. එහෙම නැත්නම් ඒ option ඔක්කොම reject වෙනවා නම් PayPal account එකක් හදාගෙන ඒ හරහා pay කරන්න පුළුවන්. ඔච්චරයි. තාම සරලයි. කැමති නම් join වෙන්න Patreon link එකෙන්. ඉතින් අපි මේ Ripple case එක සම්බන්ධයෙන් ගොඩක් තොරතුරු තවමත් market එකේ available. Ripple Brad Garlinghouse CEO මෑතකදී Bloomberg interview එකකට සම්බන්ධ වුණා. interview එකෙදිත් කිව්වේ මේක win එක Ripple එකට පමණක් නෙවෙයි සියලු crypto industry එකට මේක ඉතාම හොඳ win එකක්. වගේම ඉදිරියේදී SEC එක විසින් චෝදනා කළ අනිකුත් altcoins වලට Algorand වගේ altcoins ඇතුළු මේ කේස් එක සපෝට් එකක් වෙනවා. වගේම මේක හොඳ ප්‍රෙසිඩන්ස් එකක් වෙනවා. Ripple විතරක් නෙවෙයි mostly market එකේ available altcoins securities බව Gary Gensler කිව්වා මේක එහෙම නොවන බව මෑත මේ Ripple නඩුවේදී ජජ් ටෝරස් විසින් සඳහන් කළා. institutions වලට විකුණන Ripple XRP tokens අරනකොට retail traders ලා ගත්ත exchanges වලින් ගත්ත Ripple tokens එකක්වත් securities ගණයට දාන්න බැරි බව ජජ් ටෝරස් සඳහන් කරා. ඒ වගේම පොඩි කතාවක් යනවා SEC එක මේක අපීල් කරાવી කියලා මේ නඩුව තීන්දුවට විරුද්ධව ඉහළ උසාවියකට අපීල් කරાવી කියලා. නමුත් Brad Garlinghouse සම්බන්ධව අදහස් දක්වුවා මේක එහෙම කරෝතින් වෙන්නේ Ripple මේ දීප තීන්දුව තවත් තහවුරු වෙන එක සහ එවැනි තීන්දුවක් ගන්න SEC එකට තව අවුරුදු ගාණක් බලයි. මට මතක නැහැ මේ කේස් එක 2020
දෙසැම්බර් වගේ ඉඳලා තමයි ඇදීගෙන ආවේ. ඉතින් ඇපීල් එකකට ගියොත් ඉතින් තවත් කාලාන්තරයක් බලන් ඉන්න වෙන බව තමයි බ්‍රෙඩ් ගාලින් හවුස්ගේ අදහස. ඒ වගේම කෙටි හවුන් කියන්නේ ඩිපාර්ට්මන්ට් ඔෆ් ජස්ටිස් කියන්නේ ඇමරිකානු DOJ එකේ වැඩ කරපු ලෝය කෙනෙක්. ඒ කේටි හවුනුත් මේ සමාන අදහස දැක්වුවා රිපල් කෝඩ් ඩිසිෂන් එකට SEC එක ඇපීල් කරාවි කියන එක ඉතාම highly unlikely. කියන්නේ වෙන්න තියෙන අවස්ථාව ඉතා අඩු බව. බ්ලූම්බර්ග් බ්‍රැඩ් ගාලින් හවුස් අදහස් දැක්වුව පොඩි වීඩියෝ ක්ලිප් එකක් තියෙනවා. අහලා බලමු. මේකේ මේ වීඩියෝ ක්ලිප් එකක් පෝස්ට් කරලා බ්ලූම්බර්ග් ඉන්ටර්වියු එකේ බ්‍රැඩ් ගාලින් හවුස් කියනවා මේ ඩිසිෂන් එක කොංග්‍රස් එකට අවශ්‍යම වෙච්ච සපෝට් එකක්. මේක කොංග්‍රස් එකට වේක් අප් කෝල් එකක්. අපි විශ්වාස කරනවා එතනින් එහාට කොංග්‍රස් එක අවශ්‍ය දේවල් කරાવી කියලා. බලන්න බ්‍රැඩ් ගාලින් හවුස්. In some ways, it's ironic. The mission statement of the United States Securities and Exchange Commission is to protect investors. බ්‍රැඩ් ගාලින් හවුස් කියනවා දැන් SEC එකේ මිෂන් ස්ටේට්මන්ට් එකේ තියෙන්නේ වැඩිපුරම සඳහන් කරලා කන්සියුමර් ප්‍රොටෙක්ෂන් එක ගැන. ඉතින් නමුත් මේ අවස්ථාවේ ක්‍රිප්ටෝ හැන්ඩල් කරපු විදිහ අනුව කන්සියුමර් ප්‍රොටෙක්ෂන් එකට වඩා පොලිස්කාරයෙක්ගේ රූල් එක තමයි SEC කළ බව බ්‍රැඩ්ගේ අදහස. They went after Ripple, suggesting that all kinds of things, everything we were doing was selling an unregistered security, and the judge really very clearly said, sales through exchanges, not a security. When it's used for compensation, not a security. When it's used for incentives around the overall XRP ecosystem, not a security. මේ විස්තර කරන්නේ ජජ් කියපු දේවල් ජජ් කියලා තියෙන විදිහට sale of crypto XRP on exchanges ඒ කාරණේ සිකියුරිටි එකක් නොවන බව සඳහන් කරා. ඒ වගේම ඉන්සෙන්ටිව්ස් ප්‍රොවයිඩ් කරපු එක කමියුනිටි එකට රිපල් යූස් කරලා ඒක සිකියුරිටි එකක් ඒ විදිහට සිකියුරිටි එකක් විදිහට XRP සැලකිය නොහැකි බව ආදී වශයෙන් ගොඩක් කාරණා බ්‍රේක් ඩවුන් එකක් විදිහට දීලා තමයි සඳහන් කරේ. ඒ වගේම විශේෂ කාරණාවක් මේක අගදී වීඩියෝ එකේදී කියනවා. අපීල් කිරීම සම්බන්ධයෙන් ප්‍රශ්නයක් නැගුවා. ඒකට බ්‍රැඩ් ගාලින් හවුස් දීපු උත්තරේ Look, as a matter of law, the law of the land right now is that XRP is not a security. And until there is an opportunity for the SEC to file an appeal, which would take years, and frankly, we're very optimistic. If they were to file an appeal, we think that only further solidifies the decision this judge made. Because, look, as a matter of law, as a matter of the facts, and really as a matter of looking back in the history here, for the SEC, really, it's overreach to suggest, as the chair has said many times, that basically everything in the crypto space is a security. මේ විදිහට තමයි කිව්වේ. ඉතින් අපීල් එක තේරුමක් නැහැ. අවුරුදු ගාණක් යන්න පුළුවන්. ඒ වගේම චෙයාර්මන් ගෑරි ගින්ස්ලන්ඩ් අන්තරින් කියන විදිහට හැම එකක්ම සිකියුරිටි එකක් කිසි එකක් ක්‍රිප්ටෝ කොමෝඩිටි නෙවෙයි කිව්ව කතාව තේරුමක් නැති කතාවක්. මේක ඉහළ උසාවියට ගියොත් වෙන්නේ රිපල් නඩුවේ තීන්දුව තවත් තහවුරු වෙන එක විතරයි බව. ඉතින් අපි වෙන GBTC වල GBCTC කියන්නේ Grayscale Bitcoin Trust එක මේක සම්බන්ධ chart එකකුත් තියෙනවා. මේක පෙන්නන්න. ඊට කලින් මේ news එකේ කියනවා GBTC volumes surge to yearly high කියලා Grayscale Bitcoin Trust එක පෞගේ කාලේ 100 almost 50% discount එකකට වැටුණා. ඒ කියන්නේ market එකේ Bitcoin price එකට සාපේක්ෂව GBTC හරහා Bitcoin ගන්න තිබ්බා. market price එකට Bitcoin ගන්නවට වඩා 150 discount එක තමයි කෙටියෙන් අර්ථය. නමුත් දැන් මේ Bitcoin spot ETF එක මේ discount එක අඩු වෙමින් market එක value එක net asset value එක 35% වගේ දක්වා improve වුණා. ඒ වගේම volume massive volume increase එකක් සිද්ධ වෙමින් තියෙනවා. මේ block data dashboard එකේ කියනවා daily volumes for Grayscale largest fund product 183 million on July 13th, 170 million on July 20th. ඉතින් මේ වගේ massive response එකක් GBTC වලට නැවත එන්න පටන් අරන් තියෙන එක good news එකක්. ඒ වගේ මේ chart එක වල පෙන්නනවා මම මේක මීට ගොඩ දවසකට කලින් මේ inverse head and shoulder chart එකක් වලට පෙන්නනවා. inverse head and shoulder ඊට පස්සේ මේ වම් පැත්තේ තියෙන circle එක දාලා මම පෙන්නවා මේක දිනේ මම ඔයාලට පෙන්වුවේ ජූනි 20 වගේ පෙන්වනවා. එතනින් බ්‍රේක් අවුට් එක වෙන්න දැන් තියෙන chance එකක් ලොකු chance එකක් තියෙන බව
ඔය ලෙවල් එක නෙක් ලයින් එක වයිට් ලයින් එක නෙක් ලයින් එකෙන් බ්‍රේක් විය හැකි බව ඉතින් මේක කිව්වා වගේම ලස්සන බ්‍රේක් අවුට් එකක් පසුගිය දවස් සිද්ධ වුණා. ඒ බ්‍රේක් අවුට් එකෙන් පස්සේ දැන් රීටෙස්ට් වෙනවා. මේ රීටෙස්ට් එකෙන් වයිට් ලයින් එක හෝල් කරොත් ඉතින් සාර්ථකව ඉදිරියේදී GBTC බිට්කොයින් වගේම මූව් එකකට යා හැකි. ඉතින් බලමු ග්‍රේස්කේල් බිට්කොයින් ට්‍රස්ට් එක මෙවර ලෝවස් ලෙවල් එක ඩොලර් මෙතන පෙන්වන්නේ මේ පහළම ලෙවල් එක. මෙතින් ඩොලර් 7ට ලෝස්ට් ලෙවල් එක වැටුනේ ඩොලර් 7.45ට. දැන් මේ වෙනකොට ප්‍රයිස් එක හයියස්ට් ලෙවල් එක 22 දක්වා ගියා. ඒ කියන්නේ 3x ගියා. මාස් 4-5ක් වගේ කාලයක් ඇතුළත 3 times grow වුණා. ඔය GBTC bottom එකේදී ගත්තා නම් ඇත්තටම මම bottom එකේදී ගත්තා. වගේම මම YouTube එකේදීත් කිව්වා. ඉතින් මේ bottom area එක 7.45 නෙමෙයි සාමාන්‍යයෙන් මේ 7 to 9 region එකේදී මම ගත්තා. තාමත් මම හෝල්ඩ් කරනවා. පොඩි ප්‍රමාණයක් නමුත් ගත්තා. බොටම් එකද කියලා දන්නේ නැතුව සැකේට ගත්තා. මෙතනින් වැටෙන්න chance එක මොන තරම් තිබ්බා. නමුත් කොහොම හරි මේ moves වලදී bottom top අපිට අල්ලන්න බෑ. අපි නිකන් guess කිරීමක් පමණයි කරන්නේ. මොන සක්කරයටවත් බෑ bottom එකක් move එකක කියන්න සහ top එකක් කියන්න. අපි උත්සාහ කරනවා meat of the move. ඒ කියන්නේ ඒ සාපේක්ෂව බොටම් එක කියලා හිතලා ගන්න කොටසේ අපි උපරිම ගේන් එකක් ගන්න අවශ්‍ය යම් තැනකින් ඇතුළු වෙන එක එන්ටර් වෙන එක විතරයි පොසිෂන් එකට කරන්නේ. තව ගොඩක් තොරතුරු ෂෙයා කරන්න එන්න අනිත් වීඩියෝ එකට.